අයිබන් කියලා පිළිගන්න හැමදේම. ඉතින් විකුණන්න ගෙන අපු තාත්‍රි විල් එක විස්තර තමයි අපි ගෙනාවේ. ඉතින් මේක නම් අවිලා 4th ඕන ත්‍රිවිල්යක්. ඒ කියන්නේ මේ වෙනකොට අයිතිකරුව 4 දෙනෙක් මේ ත්‍රිවිල් එක පාවිච්චි කරලා තියෙනවා. ඉතින් මේකේ මයිලේජ් එක විතරක් සටහන් වන්නේ 93000ක්. ඒ කියන්නේ මේ වෙනකොට 93000ක් මේ ත්‍රිවිල් එක දුවලා තියෙනවා. ඉතින් මේ ත්‍රිවිල් එක නම් අවිලා 2015 රෙජිස්ටර්ඩ් ත්‍රිවිල් එකක්. ඉතින් මේකේ මිලනන් නියම කරලා තියෙන්නේ 110000ක් තමයි මිලනන් නියම කරලා තියෙන්නේ. මේ ත්‍රිවිල් එකේ තියෙන්නේ නම් නුවර. ඉතින් නුවර කටුගස්තොට තමයි මේ ත්‍රිවිල් එක තියෙන්නේ. ඉතින් ඒ වගේම මේ ත්‍රිවිල් එක වැඩි විස්තර අවශ්‍ය නම් මම හොට්ලයින් නම්බර් එක පළලෙන් දාන්නම්. ඒ නම්බරේ කතා කරලා මේ ත්‍රිවිල් එකේ වැඩි විස්තර ලබා ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේ මතක් කරන්න ඕනේ RI Motors YouTube channel එකට ඔය අලුත් වෙන ඉන්නම් විකුණන්න දාපු තවත් ඒ කියන්නේ car van ඒ වගේම 3 wheel bike ගොඩක් videos දාලා තිනවා. ඉතින් ඒවා බලලා නැත්නම් channel එකේ video session එක ගිහිල්ලා ඔයගලන්ට ඒ videos ටිකත් බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේ මතක ඇතුව RI Motors YouTube channel එක subscribe කරලා තියාගන්න. එතකොට මම ඉස්සරහට video එකක් දාපුවම ඔයගලන්ට notification එකක් එනවා. එහෙනම් නැවත තවත් අලුත් මේ වගේ video හැම එකක් ඔයගලන්ට සුබ දවසක්.